මට අයම වගේම මංගලිකත් බලන්න ආසයි. ඒත් ඒකට තව කල් තියෙනවා කියලා මට හිතෙනවා මංගලික. ඉක්මන් වෙලා කරදර හදාගන්න එපා මහත්තයා. ඇහැට දැක්කේ නැති වුණාට මහත්තයාගේ ගතිගුණ රූපේ ඒ හැම දෙයක්ම මං අයුමකින් දකිනවා. මම හිත හදාගන්නේ එහෙමයි. ඒත් මංගලික පාළුවෙන් තනිකමෙන් ඉන්නවා කියලා දැනෙනකොට මට හිතෙනවා මං හරි පෞකාරයෙක් කියලා. තනියක් පාළුවක් මට නෑ. මම මැරෙනකල් මහත්තයා මගේ හිතේ ජීවත් වෙනවා. මට වැඩක් දුන්නා හිතේ ඇති සේරම හරි ගියා කියලා. මතක තියාගනින් ඔබ කොහේ හිටියා මං ඔබ පස්සේ මෙනවා. වැරදියට පොරොවදිනට ගන්නවා. දාතික සයිට් එකට යන්නේ. ආ ඕනේ මං ගිහිල්ලා බල්ලා සේරම චෙක් කරලා තාත්තට කෝල් එකක් දීලා කියන්න. ඕ ඒක හොඳයි. මේ මං හිතන්නේ සිමෙන්ති මදි වෙයි. ඔබේ ගේ තමයි. මං බල්ලා එන්නම්කෝ. හරි හරි. මේ පුතා නිර්මලගේ තාත්තා තාම මට කතා කරුවේ නැහැ. කතා කරේ තාත්ත? කවද්ද? දැන්တම සුමාන දෙක තුනක් ගියානේ. තමයි ළඟදීම කතා කරේ. මම දාතර කිව්වේ ආ පොඩ්ඩක් මේ දවස්වල බිසි. හරි. එයාගේ නම්බර් එක මට දෙන්න. මම එයාලා කතා කරන්න. මේකයි දාත්ත මං හිතන්නේ ට්‍රැවල් කරනකොට එයා පාවිච්චි කරන්න වෙන නම්බර් එකක්. ඒ නම්බර් එක මගේ ෆෝන් එකේ නෑ දාත්ත.
Hari hari hari. Kita pergi ke dasar balam ku. Eh, bayi, bayi dia parak ku yang depan. Mee, wajah gawe yang ini. Fotografer kan deh. Mang ini dani. Nirmala gawe tiba. Mang gini lagi hilang inna. Hah? Mang yang nanti ada parak ku lagi. Garis dengar? Nee, apa leher orang nak kotak garis dengar mereka bukan tu. Bukan tu, memang di sini mah kira leher kata. Leher? Ah, ekam eh, kampus segitu, apit bedroom nama agni, tu mereka kampus segitu apa kollo pasti nak hiti ya, ni terus mereka dah hiti. Mereka pasti na, ikut unuh dini kerana muka kerip pisu ya. Ini sah mulu kampus segama, apade kibeh rehe ongkila. Ikut purud dekade kia. Rehe kila kian dia, ahi kute kian dia tu. Oh, evan ada kame ke, ahi kute kau kian net, minisu kotta asyik ni. Aunty, mang he selagi na sampurna dah sah terlalu tamai, ni mal tak heuwe. Mervin dah nikangi nikat ne, Mervin polisi ay. Eh ala polisi ni ni selalu manggil le entry kat dema. Ni mal mata ganda awa, mama ke self defence walter ni mal tak heuwe kila. Kanishka, dengok ke ibar hack keran ne? Aunty, man ni mal walangka awat terlalu tamai natar wenne. Oh ya, take keran ne be. Mangi ke kerana apa? Kanishka, Mitchell dah sak mam balagi ni hiti. Oh ya, he serai marry kerana kan? Dengan tinggal kesidda ben nenek, mang apa uya nama? Ani aunty, eh mak keran deh pak aunty. Matenya aunty bi terai. Uncle lut mehaten lagi uani. Kanishka, muka dada kerapu ada? Muka ada? Arah hinsa kaya ada gahul? Kau dah hinsa kaya? Ni mal dah? Oh! Oma gahul lah? Itu muka dah? Apa tata ki upu dewal pilih gatte ne? Rote minna gyan utte kan natla natla? Mau marry kerana naik makai tata ke sali balik ni? Kita itu bela padang kerana aku example. Mham balagi ni padang kerana pulasan. Nee nee, Kanishka padang kerana mama dekka. Ani me auntie, kamu borukian ni tu inna ad. Apa un ni malta tak kari tiyalati bunut? Itu pasti balagi ni mama, ani kondr matang tiada. Jauh itu tiyalan ada awi? Oh, jadi kiu mana? Yang dah bunua. Kerana man ni malu langkau ada yang mana? Yang mana kan yang mana mai? Buat nang kerla penenah. Mervin sir mana tu kiri? Mervin sir kena polis yang lu. Ma balan na tenang kiri. Oh, kau kata tu, arak sahut hema kerana kau hendai. Ni mal dengan last event, mama tadah raya bed.
නිමල්ට තනිමින්න බය නෑ නේද? ගමගේ අපේ රැහේ උන් ඔය බය කියන වචනේ තේරුමවත් දන්නේ නෑ. ලංකාවේ වගේ නෙවෙයි මෙහි රැය අය. පරිස්සමෙන්. නිමල්ට වන්දියක් ගන්නත් පුළුවන්. ඒ වගේම මෙහි නීති තදයි. එනම් පොලිසියට ගිහිල්ලා අවිල්ල මට කතා කරන්නකෝ. එනම් මම යනවා. හොඳයි ගමගේ. චාව්. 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 මතක තියාගනින්. ඔබ කොහේ හිටියත් මං ඔබ පස්සේ මෙනවා. නිෂ්ක මම දෙවසිය නැත්තම් අද ඔහේ ඇවිදින්නේ කකුල් දෙකෙන් නෙවෙයි බැල ටිකක් මතුරලා මූණට ගැහුවන ඔහේ හාන්සි බලමුකෝ ඔයාගේ තාත්තට නම් හොඳටම සැක හිතිලා ඇති. මොකද මගේ තාත්තා කියලා කෙනෙක් තාම කතා කරේ නැහනේ. නිමල්ලේ වැඩේ බාරගත්තර නිර්මල. ඇයි ඉතින් නිමල්ලේ තාම කතා කරන්නේ නැත්තේ? අපි ඔයාගේ නම්ින් බැංක account එක අරින්න ඕන. මට තඹුත්තේගම බැංකුවෙත් ඉතිරි කිරීම ගිණුමක් තියෙනවා. අයියෝ නිර්මල තමුත්තේගම තිබුණට වැඩක් නැහැ මෙහෙ බැංකු ගිණුමක් තියෙන්න ඕනේ අජින්තගේ සල්ලි මගේ සල්ලි දාලා බැංක account එක කරමු අනේ මන්ද මට නම් තේරෙන්නේ නැහැ ඌවා අපි හෙට අනිද දවසේ නිර්මල අජින්තගේ කුලිය අපිටේ තියෙන පොල්ලුවත්තයි කළුතර තියෙන රබර් වත්තේ බලන්න යමු මොකද අපේ අම්මලයි තාත්තලාටයි දැනෙන්න ඕනේ ඔයා මේ වතුවල ඉන්න අය හොඳට අඳුරනවා කියලා. අනේ මන්ද සත්සර මට නම් මේ වගේ දේවල් වලට මුණ දීලා පුරුදු නැහැ. වෙන දෙයක් වෙන්න කියලා අපි ඉදිරියට යමු නිර්මල. සර මම නිමල් කොහොමද නිමල් කොහොමද ඔය වැඩ කටයුතු මාත් උන නිමල්ට වැඩක් බාර දුන්නා ඒ වැඩේ ඉස්සලා මේ වැඩේ ගැන අහන්නකෝ ඔව් මටත් ආරංචි නිමල් හේසරාව බුරුකාරයෙක්ගෙන් ගලව ගත්තා කියලා දැන් ඔහෙට ගියාට පස්සේ ලොකු වැඩකාරයෙක් වෙලා වගේ නේ කවුද කිව්වේ මට මගේ තාත්තා කිව්වේ ඒ බොරුකාරයා අද මම මැඩට එද්දි මගේ රැකලින්ද මට ගැහුවනේ ගැහුවා ඔව් සත්සර මං ඒ වෙලාවේ වැල් ටිකක් මතුරලා ගැහුවා නම් මිනිහා ඉවරයි සදහටම ඇඳේ එනකොට මං එහෙම කළේ නෑ සත්සර එහෙම කරා නම් මර්වින්සේ දැනගන්නවා මං කවුද කියලා හරි හරි මේ කරන දෙයක් පරිස්සමයි. සත්සරගේ වැඩේ මං දවස් ඇතුළත කොහොම හරි කරන්න. කොහොමද වැඩේ වෙන්නේ? මං කොහොම හරි කරන්න. බය වෙන්න එපා. නිර්මලටත් කියන්න. මේ තාත්තගේ ෆෝන් නම්බර් එක තියෙනව නේද? ඒක මල් ළඟ තියෙනවා. මේ නිමල් කියන්න ඕන දේ හරියටම කියන්න. පැහැදිලි කරලා කියන්න නැත්නම් දන්නවනේ. හරි හරි. බය වෙන්න එපා. දැන් මෙච්චරද කියන්න ඕනේ. මගේ දුව ඔයාගේ පුතාගෙන විස්තරයක් කිව්වා. මගේ දුවගේ කැමැත්ත තමයි මගේ කැමැත්ත.
එනිසා මගේ දුව වාගේ පුතාව කසාද බඳිනවට මගේ කිසිම විරුද්ධත්වයක් නැහැ. ඔච්චරයිනේ. හරි. එහෙනම් පරිස්සමින් ආ. හරි සත්සර. මං එනන් තියන්න. චා. ඔයා කිව්වා හරි. කනිෂ්ක පොලිසියට ගිහිල්ලා කියලා තියෙනවා නිමල් මිනිහට ගහන්න ආවා ඒකෙන් බේරෙන්න තමයි නිමල්ට ගැහුවේ කියලා. පිටි? පිටි මම පොලිසියට සේරම විස්තර කිව්වා. අනික කනිෂ්ක ඔය ටිස්සල ඩ්‍රග්ස් ගන්න කට්ටියක් එක්ක පොලිසියට අහුවෙලා තියෙනවා. දැන් කනිෂ්ක නිමල් එක්ක ඉනි තරහෙන්. මං නිමල්ට කිව්වා කවුරු මොනවද දුන්නත් ගන්න එපා කියලා. නිමල්ට ඩ්‍රග්ස් දීලා පස්සේ පොලිසියට ඉන්ෆෝම් කළා මේ නිමල් අල්ලලා දෙන්න දන්නේ නැහැ පොලිසියට. ඒක තමයි මං මිනිහට ඒ විදිහට කිව්වේ. මං කියලා වෙන කොහේ යන්නද? හැමතිස්සේම අක්කලාව මතක් වෙනවා. ඒකයි මං ආවේ. හොමේ. අදාරි බඩගිනි. මේක නම් හරියන්නේ නැහැ ආරියවති. අපි දැන් දන්නවා ආරියවති මෙහෙ ඉන්නේ අපිට හොඳකට නෙමෙයි කියලා. අනේ ඇයි එහෙම කියන්නේ? මම මොන වරදක් කරාටද? ඔය මෝඩකමට එක එක කතා කිව්වට මගෙන් කිසිම වරදක් අක්කලාට වෙන්නේ නැහැ. ඔව්. කරපු දේවල් හොඳට ඕම ඇති. මගේ හොඳකමට මං ගෝ මෙහෙට වද්දගත්තට වෙන කෙනෙක් නම් බැනලා එලවන්නේ. මං දන්නවා අක්ක එහෙම කරන්නේ නැහැ කියලා. අක්කි. තියෙනව නම් කීයක් හරි දෙන්නකෝ. සත පහන්නේ ඇති. ඇයි මං ගැන මෙච්චර විස්තරහන්නේ? නෑ මගේ යාළුවෙක්ගේ දුවෙක් කියන එයත් ඔයා වගේමයි. නිමල් එපා කියනෝ නම් අපි නොකේ ඉදිමු. නිමල් අපිට කරේ ලොකු උදව්වක්. තාමත් උඹ අපිත් එක්ක තරහින් ඉන්නේ. අනේ මන් දිවුරන්න. එහෙම එකක් නෑ.